ආයිබෝවන් කියලා පිළිගන්නවා ස්පාක් ඇකඩමි YouTube channel එකට. අදත් මම ඔයගලන්ට අරගෙන ආවේ ස්වයන් රැකියාවක් විදියට එහෙමත් නැත්නම් part time job එකක් විදියට කරන්න පුළුවන් පාපිසි නිෂ්පාදනය පිළිබඳව ඔයගලන් දැනුවත් කරන්න. මුලින්ම මම ඔයගලන්ට මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell button එක click කරලා තියාගන්න. එතකොට අපේ videos ඉක්මනින් ඔයගලන්ට නරඹන්න පුළුවන්. හරි අපි යමු අපේ වීඩියෝ එකට. පාපිසි කියවම පාපිසි කියන දේ හැම ගෙදරකටම අත්‍යවශ්‍ය භාණ්ඩයක් වෙලා තියෙනවා මේ වෙනකොට. මොකද හැම ගෙදරකම එකම පාපිස්සක් හරි තියෙනවා. එතකොට අපිට මේ වගේ භාණ්ඩයක් නිෂ්පාදනය කිරීම තුළින් වැඩි ලාභයක් ලබන්න පුළුවන්. හරි අපි බලමු මොනවද මේ පාපිසි නිෂ්පාදනය කරන්න අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. මූලික අමුද්‍රව්‍ය දෙකයි මේ සඳහා අවශ්‍ය වෙන්නේ. ඒ තමයි රෙදි කෑලි සහ නූල්. ඊට අමතරව සුළු මැහිමේ හැකියාවක් පමණයි මේකට අවශ්‍ය වෙන්නේ. ඇත්තම කිව්වොත් පාපිස්සක් මහන්න ලොකු මැහිමේ හැකියාවක් අවශ්‍ය වෙන්නේ නැහැ. ලොකුවට මහන්න දෙයක් නැහැ පාපිසි වල. අපි බලමු මේ පාපිසි මහන්න ඕන වෙන රෙදි කෑලි කොහොමද ලබා ගන්න කියලා. ඔයගොල්ලන්ගේ ගමේ ගාමන්ට් එකක් තියෙනවා නම් එහෙමත් නැත්නම් මහන්න තැනක් තියෙනවා නම් ඒ මහන්න තැනකින් අපිට ලබා ගන්න පුළුවන් මේ රෙදි කෑලි. ගාමන්ට් වල නම් ගොඩක් වෙලාවට රුපියල් 18ට වඩා අඩු මුදලකට ලොකු රෙදි ප්‍රමාණයක් මිලදී ගන්න පුළුවන්. මොකද ගාමන්ට් වලටත් මේ පොඩි රෙදි කෑලි වැඩක් නැති නිසා ඒගොල්ලෝ අඩු මුදලට විකුණනවා. එතකොට ඔයගලන්ට ඒ වගේ තැනකින් ලබා ගන්න පුළුවන්. එහෙම හොයාගන්න තැනක් නැත්නම් FB එකේ සර්ච් කරලා බලන්න ඕන තරම් තියෙනවා රෙදි කෑලි ගන්න පුළුවන් තැන්. එතකොට ඔයගලන්ට ඒ වගේ තැනක contact කරලා එහෙම ලබා ගන්නත් පුළුවන්. ඊට අමතරව ඕන වෙන්නේ නූල් තමයි. නූල් සඳහා නම් ලොකු පිරිවැයක් යන්නේ නැහැ. තමන්ගේ හැකියාව අනුව තමන්ට ලස්සන මෝස්තර වලින් පාපිසි හදලා විකුණන්න පුළුවන්. දැන් අපි බලමු ඔයගොල්ලෝ මහපු මේ පාපිසි කොහෙන්ද විකුණන්න කියලා. ඔයාට පුළුවන් ඔයාගේ ගෙදරම තියාගෙන විකුණන්න පුළුවන්. නැත්නම් සිල්ලර කඩේට දාලා සිල්ලර කඩේ තියලා විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් පොලට ගිහින් පොලේ විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් පාරයින පොඩි කඩයක් තියාගෙන කඩයක් හදලා කඩේ තියාගෙන විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් රෙදි මහන කඩේකට දීලා හැම විකුණන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් වෙළඳ පොලේ දැනට පාපිස්සක් සාමාන්‍ය පාපිස්සක් විකිනෙන්නේ රුපියල් 250 300ත් අතර වගේ මිලකට. එතකොට තමම විකුණනවා නම් අපිට රුපියල් 300ක් වගේ මුදලකට පාපිස්සක් විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන කෙනෙක් දාලා විකුණනවා නම් අපිට රුපියල් 250කට එයාට දීලා රුපියල් 300ට එයාට විකුණන්න කියලා කියන්න පුළුවන්. මොකද ඇත්තම කිව්වොත් පාපිස්සක් මහන්න අපිට රුපියල් 250ක් වැය වෙන්නේ නැහැනේ. ඒ වගේ අපිට පුළුවන් සාමාන්‍යයෙන් දවසකට ගෙදර නිකන් ඉන්න කෙනෙක්ට නම් පාපිසි 20ත් 25ත් අතර ප්‍රමාණයක් මහන්න පුළුවන්. මොකද ලොකු වෙලාවක් යන්නේ නැහැ පාපිස්සක් මහන්න. මොකද ඔයගොල්ලෝ දිගින් දිගට මහනකොට පුරුද්දත් එක්ක පොඩි වෙලාවකින් පාපිස්සක් මහ ගන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ටත් ආරාධනා කරනවා මේ වගේ ව්‍යාපාරයක් කරලා ගෙදර ඉඳගෙන සාලි හොයන්න පුළුවන් කියලා. ඒ වගේමයි මම ඔයගොල්ලන්ට මතක් කරනවා අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, ඔයගොල්ලන්ගේ වටිනා අදහස් අපිට comment කරන්න. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔබට සුබ දවසක්.